මේ බබා මම ප්‍රශ්නයක් අහන්නද? අහන්නකෝ බලන්න. ඔයාගේ හදවත තියෙන්නේ කා ළඟද කියන්නකෝ. පෙනහළු ළඟ. සිත්. තෝ මැරිලා ඵලයන් අපතේ. අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ ඔයා මේ කලින් දැක්කා වගේ කාටුන් එකක් ඔයාගේ ෆෝන් එකෙන් හදන විදිය. ඉතින් මේ වගේ කාටුන් හදන ඇප් එක තමයි tween carft කියන්නේ. ඉතින් මේ ඇප් එක ඔයගලන්ට Play Store එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ Play Store එකේ තියෙන ඇප් එක නම් ෆෝන් එකට වැඩ කරන්නේ නැහැ. මොකද මේ ඇප් එක ලැග් වෙනවා. සමහර ෆෝන් වලට මේ ඇප් එක ඕපන් කරද්දි එහෙම ආයේ එකෙන් අයින් වෙලා යනවා. අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ මේ ලැග් වෙන එක. එහෙම නැත්නම් මේ ස්ටොප් වෙන එක නවත්තලා වගේ ෆෝන් එකට මේ ඇප් එක සාර්ථකව කිසිම අවුලක් නැතුව ඉන්ස්ටෝල් කරලා මේ ඇප් එකෙන් කාටුන් එකක් හදන විදිය. ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ තියෙන ඉන්ටර්නෙට් යන ඇප් එකක් ඕපන් කරගන්න එක. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන Chrome ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන වෙනවා ඇති සර්ච් බාර් එකක් තියෙනවා. ඔයා වෙනින් ඇප් එකක් ඕපන් කරත් ඒකෙත් මේ විදිහට ඇති. ඔයා මේක උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙතන සර්ච් කරන්න ඕන tween carft apk කියලා. ඉතින් මේ විදිහට ඔයා මෙතන ටයිප් කරන්න මේ විදිහට සර්ච් කරන්න. ඔයා මේ විදිහට සර්ච් කරාම ඔයාලට මේ මුලින්ම පේන ති වෙබ්සයිට් එකක් තියෙනවා. ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඔයා මේක උඩ එක සැරයක් ටච් කරාම වෙන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් ඔයා මෙන්න මේ වගේ තැනකට ආවම ඔයාලට මෙතන යට පේනවා ති download apk කියලා එකක් තියෙනවා. ඉතින් මේ ෆයිල් එක MB 90ක් වෙනවා. ඔයා මේක උඩ එක සැරයක් ටච් කරන්න. ඔයා මේක උඩ එක සැරයක් ටච් කරාම මෙන්න මේ විදිහට මෙතන ටිකක් load වෙනවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට මෙතන ටිකක් වෙලා මේ විදිහට බලාගෙන ඉන්න ඕන. ඉතින් මේ විදිහට බලාගෙන හිටියම ඔයාලට මෙන්න මේ වගේ එකක් තමයි ඉන්නේ. ඔයාලට මේ යට පේන ති OK කියලා එකක් ඒක උඩ ටච් කරාම මෙන්න මේ විදිහට මේ ෆයිල් එක download වෙනවා. ඉතින් මේ විදිහට download වෙද්දී ඔයාලට මේ යට පේන ති details කියලා එකක් තියෙනවා. ඒක උඩ ටච් කරාම ඔයාලට මෙන්න මේ විදිහට මේ ෆයිල් එක download වෙනවා බලා ගන්න පුළුවන්. මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරනාට පස්සේ ඔයා මේක උඩ එක සැරයක් ටච් කරලා මේ පැත්තෙන් එන ඉන්ස්ටෝල් කියන එක උඩ එක සැරයක් ටච් කරලා හරි ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆයිල්ස් වලට ගිහලා මේක තෝරගෙන මේක උඩ එක සැරයක් ටච් කරලා හරි ඔයා මේ ඇප් එක මේ විදිහට ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. මේ කොයි විදිහට හරි ඔයා මේක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මේ විදිහට එක සැරයක් ඕපන් කරන්න. මේ විදිහට මේ ඇප් එක ඕපන් කරාම ඔයාලට මොනවත් බලා ගන්න බැරි මේ විදිහට කළු පාටට තියෙයි. ඉතින් සමහරකට මේ ඇප් එක ඕපන් වෙන එකකුත් නැහැ. කොහොම හරි මේ ඇප් එක එක සැරයක් ඔයා මේක නමට මේ ඇප් එක උඩ එක සැරයක් ටච් කරලා ඕපන් කරන්න හදන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන Play Store කියන ඇප් එකට ගිහිල්ලා multiple account කියන එක download කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන Play Store කියන එකට යනවා. ඊට පස්සේ මෙතන search කරනවා multiple accounts කියලා. ඉතින් මේ විදිහට multiple accounts කියලා search කරාම මේ මුලින්ම එන ඇප් එක මගේ ෆෝන් එකට install කරගත්තා. ඔයාටත් තියෙන මේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න එක. ඔයා මේ ඇප් එක මේ විදිහට ඕපන් කරගන්න. මේ විදිහට ඕපන් කරාම ඔයාට මේ මුලින්ම එන login එක උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ මේ got it කියන උඩ එක සැරයක් ටච් කරන්න. මේක උඩ එක සැරයක් ටච් කරාම ආයෙන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාට මේ පැත්තෙන් පේන එකතු කිරීමේ ලකුණ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප් ටික ඔක්කොම පෙන්නයි. ඔයා මේකෙන් පල්ලයට ගිහලා අපි අර වෙලේ ඩවුන්ලෝඩ් කරන් ඉන්ස්ටෝල් කරගත්ත tween carft කියන ඇප් එක හොයාගන්න. මේ විදිහට හොයාගත්තට පස්සේ මේ පැත්තෙන් පේන එකතු කිරීමේ ලකුණ උඩ එක සැරයක් ටච් කරන්න. මේක උඩ එක සැරයක් ටච් කරාම මෙන්න මේ විදිහට මෙතන ටිකක් වෙලා ලෝඩ් වෙනවා. ඉතින් මේ විදිහට මෙතන ටිකක් වෙලා ලෝඩ් වුණාම ටික වෙලාවකින් මේ විදිහට මේ ඇප් එක ඕන් වෙයි. හරි අපි දැන් මේ ඇප් එක අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා ඉවරයි. අපි දැන් බලමු මේකෙන් කාටුන් එකක් හදන්නේ කොහොමද කියලා. දැන් ඔයාලට මෙතන පේනවා ඉතින් select your country කියලා එකක් තියෙනවා. ඔයා මේක උඩ එක සැරයක් ටච් කරන්න. මේක උඩ ටච් කරාම ඔයාලට මෙන්න මේ විදිහට රටවල් ටිකක් පෙන්නයි. ඔයා මෙතනින් පල්ලයට ගිහලා ඉන්න රට තෝරගන්න. එහෙම නැත්නම් මෙතන search your country කියන එක ටච් කරලා ඔයා ඉන්න රටේ නම මෙතන search කරන්න. ඉතින් මම මේ විදිහට ශ්‍රී ලංකා කියලා search කරනවා. මේ විදිහට search කරාම ඔයාලට මේ මෙතන බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකා කියලා. ඉතින් මම මෙතන ශ්‍රී ලංකා කියලා search කරපු ඉඳලා තමයි මෙතන ශ්‍රී ලංකා පෙන්නන්නේ. ඔයා වෙනින් රටක නමක් search කරා නම් මෙතන ඒ රටේ නම පෙන්නයි. ඉතින් මේ රටේ නම උඩ එක සැරයක් ටච් කරලා මේ පැත්තෙන් පේන next කියන එක උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එක එක જાතියේ භාෂා ගොඩක් තියෙනවා. ඉතින් අර කලින් වගේම මෙතනින් පල්ලයට ගිහිල්ලා සිංහල කියන එක හොයාගන්න. එහෙම නැත්නම් මෙතනින් මේ search your language කියන උඩ ටච් කරලා සිංහල කියලා ටයිප් කරලා ලේසියෙන්ම මේ භාෂාව හොයාගන්න පුළුවන්. මේ විදිහට සර්ච් කරාම අර කලින් වගේම සිංහල කියලා පෙන්නයි. ඉතින් මෙන්න මේක උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ මේක උඩ එක සැරයක් ටච් කරලා මේ පැත්තෙන් පේන next කියන උඩ එක සැරයක් ටච් කරන්න. ඔයාට මෙතන පේන ඉතින් select age කියලා එකක් තියෙනවා. ඔයා මේක උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට වයස පෙන්නනවා ඕගොල්ලන්ට. ඉතින් ඕගොල්ලන්ගේ වයස මෙතනින් දාන්න. ඊට පස්සේ ඔයාට මෙතන male female තියෙනවා ඒකත් දාන්න. ඊට පස්සේ මේ යට next කියන උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන පේන ඉතින් එක එක ඒවා තියෙනවා. මේක වැඩක් නැහැ. ඒගොල්ලෝ නිකන් මේ අහන්නේ. ඉතින් ඔයා මෙතෙන් මේ කැමති වල ටිකක් දාලා මේ පැත්තෙන් පේන next කියන උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මේ පැත්තෙන් පේන ඉතින් next කියලා එකක් තියෙනවා. ඔයා මේක උඩ එක සැරයක් ටච් කරන්න.
මේකුට ටච් කරාම ඔයාට පේන ඇති පොඩියට මෙතන යටින් ඉරක් වගේ එකක් යනවා. මේ ඉර යනකම් ඉඳලා තමයි ඔයාට මේ නෙක්ස්ට් සීන් උඩ එක සැරයක් ටච් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ විදිහට මේ ඉර යනකම් ඉඳලා මේ නෙක්ස්ට් සීන් උඩ එක සැරයක් ටච් කරනවා. ඊට පස්සේ ඔයාට පේන ඇති ආයෙත් මෙතන වීඩියෝ එකක් වගේ ප්ලේ වෙවි මෙතන යට ඉරක් යනවා. ඉතින් මේ ඉරත් ඔයා යනකම් ඉඳලා තමයි මේ නෙක්ස්ට් සීන් උඩ එක සැරයක් ටච් කරන්න වෙන්නේ. ඉතින් අපි මේ විදිහට දෙතුන් පාරම ගන්න ඕනේ. ඉතින් මම දැන් මේ විදිහට මේ ඉර යනකම් ඉඳලා මේ නෙක්ස්ට් සීන් උඩ මේ හැම සැරේම ටච් කරනවා. ඊට පස්සේ මේ විදිහට මේ අවසානටම මේ ඉර ගිහිල්ලා ඉවරනම ඔයාට මෙතන ඩන් කියලා එකක් පේනවා. ඉතින් මේ කුඩු ආයෙ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයා මේ කුඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයා මේ කුඩත් තව එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට මේ මෙතන තියෙන නම අයින් කරලා මෙතන ඔයාගේ නම ටයිප් කරලා මේ පැත්තෙන් පේන ඩන් කියන කුඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයාට මෙතන පේනවා ඉතින් continue with Google කියලායි continue with Facebook කියලායි දෙකක් තියෙනවා. ඉතින් ඔයා මෙතනින් Facebook වලින් යනවා නම් මේ Facebook කියන එක ටච් කරන්න පුළුවන්. Google වලින් යනවා නම් මේ Google කියන එක ටච් කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ continue with Google කියන කුඩ එක සැරයක් ටච් කරනවා. මේ කුඩ එක සැරයක් ටච් කරාම මෙන්න මේ විදිහට ටිකක් වෙලා load වෙනවා. ඉතින් මේ විදිහට load ලා ඉවරනම ඔයාට මෙතන පේනවා ඉතින් enter your email or phone කියලා එකක් තියෙනවා. ඉතින් ඔයා මෙතන ඔයාගේ email එක ගහන්න. මං හිතනවා ඔයා email ගැන දන්නවා ඇති කියලා. ඔයා email ගැන දන්නේ නැත්නම් ඔයාට පුළුවන් YouTube එක search කරලා මේ email එකක් හදාගෙන මෙතන type කරන්න. ඉතින් මේ විදිහට type කළා මේ පැත්තෙන් පේන next කියන කුඩ එක සැරයක් touch කරන්න. මේ විදිහට touch කරාම ඔයා මේ email එකේ password එක මෙතනින් type කළා මේ විදිහට next කියන කුඩ එක සැරයක් touch කරන්න. ඊට පස්සේ මේ විදිහට ටිකක් වෙලා load වෙලා ඔයාට මෙතන පේනවා ඉතින් I agree කියලා එකක් ආවා. ඉතින් ඔයා මේ කුඩ එක සැරයක් touch කරන්න. මේ කුඩ එක සැරයක් touch කරාම ආයෙත් මෙතන ටිකක් වෙලා load වෙලා ඔයාට මෙතන පේන ඉතින් more කියලා එකක් තියෙනවා. ඔයා මේ කුඩ එක සැරයක් touch කරන්න. ඔයාට පේනවා ඉතින් more කියන කුඩ touch කරපුවාම ටිකක් පල්ලෙහාට ගිහලා more කියන එක accept කියන එකක් ආවා. ඉතින් මෙන්න මේ accept කියන කුඩ එක සැරයක් touch කරන්න. ඊට පස්සේ ඔයා ඉන්නේ අර කලින් හිටපු තැන තමයි. ඊට පස්සේ ඔයාට මෙතන පේනවා ඉතින් පොඩි එකතු රීමේ ලකුණක් වගේ එකක් තියෙනවා. ඔයා මේ කුඩ එක සැරයක් touch කරන්න. මේ කුඩ එක සැරයක් touch කරාම ඔයා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාට මෙතන පේනවා ඉතින් නිකන් පොඩියට වීඩියෝ එකක් වගේ ප්ලේ වෙනවා. ඉතින් මෙතන ටිකක් වෙලා හිටියම ඔයාට පේනවා ඉතින් let's start කියලා එකක් ආවා. ඔයා මේ කුඩ එක සැරයක් touch කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් මේ app එකිනුත් ඔයාට පේන්නනවා මෙන්න මේක touch කරන්න කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක touch කරනවා. ඊට පස්සේ ඔයාට මෙතන පේන්නේ මේ app එකෙන් characters කියලා එකක් පෙන්නනවා. ඉතින් මෙන්න මේ character කියන එක උඩත් ඔය විදිහට මම touch කරනවා. ඉතින් මේ විදිහට touch කරාම ඔයා මේ cartoon බලලා තියෙනවා නම් මේ cartoon එකේ ඉන්න හැම character එක වගේම මෙතන ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මේ character එකක් උඩ touch කරාම මෙන්න මේ විදිහට මේ character එක download වෙනවා. මේ විදිහට download ලා ඉවරනම ඔයාට මේ character එක උඩ ආයෙත් touch කරන්න තියෙන. එතකොට මේ character එක මේ විදිහට add වෙනවා. ඊට පස්සේ ඔයාට මෙතන පේනවා ඉතින් නිකන් ඊතල හතර පැත්තට තියෙනවා. ඉතින් මේ ඊතල වලින් පුළුවන් මෙන්න මේක touch කරලා මේ විදිහට දෙපැත්තට ඇද්දාම මේ character එක අපිට එහෙට මෙහෙට යවා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ character එකක් උඩ touch කරාම ඔයාට මෙතන පේනවා ඉතින් මූණ තියෙනවා. ඉතින් මේ මූණක් touch කරාම මේ character එක අඬන විදිහට කණ්ණාඩි දෙයක් දාලා ඒ විදිහට හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ character එක පොඩ්ඩක් පල්ලෙහාට මේ විදිහට ඇදගෙන යන එක. ඊට පස්සේ මේ character එක උඩ එක සැරයක් touch කරන්න ඕනේ. ඉතින් මේ විදිහට touch කරාම ඔයාට මෙතන පේනවා ඉතින් අලුත් option එකක් තියෙනවා. මේක කලින් අර මූණ වලට වැහිලා තිබ්බේ. ඉතින් මේකෙන් ඔයාට පුළුවන් මේ character එක මේ විදිහට ලොකු පොඩි කරගන්න. දැන් ඔයාට මෙතන පේන්නේ මේ කහ පාට තිත් තිත් තියෙන background එකක්. අපි දැන් බලමු මේ background එක වෙනස් කරන්නේ කොහොමද කියලා. ඔයාට මුලින්ම ගන්න තියෙන මේ ඊතලෙ උඩ එක සැරයක් touch කරන එක. එතකොට ඔයාට මෙතන පේන ඉතින් backgrounds කියලා එකක් තියෙනවා. ඔයා මේක උඩ එක සැරයක් touch කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන පේන ඉතින් අර characters වගේම backgrounds මෙතන තියෙනවා. ඉතින් මේ කැමති background එක උඩ එක සැරයක් ඔයා touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක download වෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන මේ download වෙච්ච background එක උඩ එක සැරයක් touch කරන එක. එතකොට ඔයාට ලේසියෙන්ම පුළුවන් මේ background එකක් add කරගන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයා කැමති මොකක් හරි කතාවක් හදාගන්න එක. ඉතින් මේ විදිහට කතාවක් හදාගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මුලින්ම ඒ කතාව පටන් ගද්දි මොනවා characters දෙක තුනක් ඉන්න ඕන නම් ඒ characters දෙක තුන මේකට add කරගන්න එක. ඉතින් ඔයාගේ මේ මුලින්ම තියෙන එකේදී එක character එකයි නම් ඉන්නේ මේ character එක මේ විදිහට තියාගෙන ඔයාට මෙන්න මෙතන පේනකොට එක සැරයක් touch කරන්න වෙනවා. ඉතින් මේකට touch කරපුවාම මේ විදිහට ඔයාට කියන්න තියෙන දෙබස් dialogue මෙතන ඔයා මේ විදිහට කියන්න. ඉතින් මේ යාට කියන්න ඕන දෙබස් ටික ඉවරනාම ආයෙත් මේකට එක සැරයක් touch කරන්න. මේ විදිහට මේ ඩයලොග් එක මෙයා කියලා ඉවරනාට පස්සේ ඔයාට කරන්න තියෙන මතක ඇතුම් මේ පැත්තෙන් පේන add frame කියන කුඩ එක සැරයක් touch කරන එක. මේ විදිහට ඔයා මේ add frame කියන කුඩ එක සැරයක් touch කරාම එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාට මෙතන පේන ඇති නිකන් අර කලින් හිටපු විදිහටම හිටපු තැනටම තමයි එන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ character එක මේ විදිහට මේ අර කලින් හිටපු තැන මේ දැන් add frame කියන කුඩ touch කරාම ආපු එකේ මේ විදිහට ඉස්සරහට යවන්න. ඒ කියන්නේ දැන් මේකේ ඉන්න character එකකින් ඔයාට කොහේට හරි යන්න ඕන නම් මේ character එක මේ විදිහට මේ character එකේ තැනට යවන්න. ඉතින් මේ විදිහට මේ character එක මේ විදිහට යවුවාම මේ app එකෙන් පෙන්නන්නේ අතන ඉඳන් දැන් මේ ඉන්න තැනට මේ character එක ඇවිදගෙන ගියා වගේ.
ඊට පස්සේ මේ දැන් ඉන්න තැන ඉඳලා ඔයාලට මොකක් හරි මෙයා කියන්න ඕන නම් මේ මේකුඩ ටච් කරලා මේ විදිහට කියන්න ඕන දේ කියන්න. ඉතින් මේ විදිහට කියලා ඉවරනම ආයෙත් මේකුඩ ටච් කරන එක තියෙන්නේ. ඉතින් මේකුඩ ආයෙත් එක සැරයක් ටච් කරලා ඔයාලට මේ පැත්තෙන් පේන ඇඩ් ෆ්‍රේම් කියන උඩ ටච් කරන්න. ඊට පස්සේ අර කලින් හිටපු තැනට වැඩිය ඔයා වෙනින් තැනකට මේක කොහාට හරි ගෙනියන්න. ඉතින් මෙතන ගෙනිච්චම මෙයා අතන දැන් මොකක් හරි දේ කියලා ආයෙ මේ තැනට ආවා වගේ තමයි පේන්නේ. දැන් ඔයා හිතන්න මේ කැරක්ටර් එක මොකක් හරි පුටුවක වගේ වාඩිලා ඉන්න විදිහට හදන්න ඕන නම් ඔයාට තියෙන අර පුටුවක් එහෙම තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් මෙතනින් තෝරගන්න. ඉතින් මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක තෝරලා මේ කැරක්ටර් එකේ ඕන තැන් වලින් මේ විදිහට අල්ලලා අපිට පාත් ගන්න පුළුවන්. අපිට මේ කැරක්ටර් වල ඕන තැන් අපිට මේ විදිහට හොලවන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ කැරක්ටර් එක ඕන විදිහට මේ විදිහට නාවල පාත් කරලා එහෙම තියන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේ කැරක්ටර් එකක් පුටුවක ඉඳලා වුණත් තියන්න. අපි දැන් බලමු මේ කැරක්ටර් එකක් සින්දුවක් කියන විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඔයා මේ පැත්තෙන් පේන ඊතලේ ටච් කරලා මෙන්න මේ ඇඩ් මියුසික් කියන කොට එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන වෙනදී එක එක මියුසික් වර්ග තියෙනවා. ඉතින් ඔයාලට මෙතන එකක් ඇඩ් කරන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු ඔයාගේ ෆෝන් එකේ තියෙන මියුසික් එකක් ඇඩ් කරන්නේ කොහොමද කියලා. ඔයාලට මෙතන පේන ඉතින් ඉම්පෝට් මියුසික් කියලා එකක් තියෙනවා. ඔයා මේකට එක සැරයක් ටච් කරන්න. ඔයා මේකට එක සැරයක් ටච් කරාම මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆයිල් මැනේජර් ඒ වගේම ෆයිල් වගේ ගොඩක් ඒවායි. ඉතින් ඔයා මෙතනින් ඔයාලට ලේසි එකක් ටච් කරන්න. මේ මොක ටච් කරත් එකම තැනට වගේ තමයි යන්නේ. මම මේ විදිහට මේ ෆයිල්ස් කියන කොට එක සැරයක් ටච් කරනවා. ඉතින් මේකට එක සැරයක් ටච් කරාම ඔයාලට පේනවා ඉතින් මෙතන එක එක සින්දු වර්ග ගොඩක් මගේ ෆෝන් එකේ තියෙනවා මට පෙන්නනවා. ඉතින් මෙතනින් මම මේ කැමති එකක් උඩ මේ විදිහට ටච් කරලා මට පුළුවන් ලේසියෙන්ම මේ විදිහට මේ මියුසික් එකක් ඇඩ් කරගන්න. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේක පේනවා ඉතින්. ඔයා මේකට එක සැරයක් ටච් කරන්න. මේකට එක සැරයක් ටච් කරාම ඔයාලට පේනවා ඉතින් මෙතනත් එක එක සවුන්ඩ් ඉෆෙක්ට් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේ කැමති එකක් මේ විදිහට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට සවුන්ඩ් ඉෆෙක්ට් එකක් ඇඩ් කරොත් මේ පැත්තෙන් පේන ඇඩ් ෆ්‍රේම් කියන එකත් මතක ඇතුවම ටච් කරන්න. තව දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි සමහරක් අයගේ ෆෝන් එකට මේ Play Store එකේ තියෙන app එක වැඩ කරනවා. ඉතින් ඔයාලට මේ විදිහට Play Store එකේ app එක වැඩ ගන්න නැත්නම් පුළුවන් මේ විදිහට මේ app එක සාර්ථකව install කරගන්න. මේ විදිහට මේ app එකෙන් කාටුන් හදද්දී ඔයාගේ ෆෝන් එකේ තියෙන data යනවා. ඒ හින්දා ඔයා ෆෝන් එකේ තියෙන data on එකේ තියලා තමයි මේ කාටුන් හදන්නත් ඕන. හරි මේ විදිහට ඔයාලට පුළුවන් මේ කාටුන් එකක් හදාගන්න. අපි දැන් බලමු මේ කාටුන් එක ඔයාගේ ගැලරියට save කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මෙතන පේන ඉතින් නිකන් share icon එකක් තියෙනවා. ඔයා මේකට එක සැරයක් ටච් කරන්න. ඔයා මේකට එක සැරයක් ටච් කරාම මෙන්න මේ වගේ තැනකට. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් මේ my movie කියන කොට එක සැරයක් ටච් කරලා මෙතනට ඔයාගේ නමක් උනත් දෙන්න. ඉතින් මෙතනට ඔයාගේ කාටුන් එකේ නමක් හරි දීලා මේ පැත්තෙන් පේන accept කියන කොට එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙතනින් මෙන්න මේ උඩේ දෙකක් තුනක් දාලා මේ පැත්තෙන් පේන next කියන කොට එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට ඔයාලට මෙතන පේන ඉතින් download කියලා එකක් තියෙනවා. ඔයා මේකට එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ කාටුන් එක වගේ ගෑලරියට සේව් වෙනවා. ඔයා මේ මල්ටිපල් account කියන එකෙන් ගිහිල්ලා මේ app එක open කරාට අර install කරගත්ත APK එක delete කරන්න එපා. එහෙම වුණොත් මේ මල්ටිපල් account කියන එකනුත් මේක නැති වෙලා යනවා. ඒකින්ද මේක install කරලා මේ මල්ටිපල් account කියන එකෙන් තමයි මේක open කරන්න ඕන. ඉතින් සමහරක් විට ඔයා මේ Play Store එකේ app එකත් ඔයාගේ phone එකට install කරලා තියෙන්න පුළුවන්. ඉතින් ඔයා මේ Play Store එකෙන් ගත්ත app එක delete කරලා තමයි මේ මල්ටිපල් account කියන එකේ කිව්වේ අර internet එකෙන් අර APK file එක install කරන්න ඕන. ඉතින් ඔයා Play Store එකෙන් ගත්ත එක තියාගන්න බෑ ඔයාට මේ APK file එක install කරන්න. ඒකින්ද Play Store එකෙන් ඔයා ගත්තා නම් මේ Play Store එකෙන් ගත්ත එක delete කරලා තමයි මේ විදිහට මේ multiple account කියන එක කියන්නේ අර APK file එක install කරන්න ඕන. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරේ මේ app එක හරි විදිහට install කරලා මේකෙන් කාටුන් එකක් හදන විදිය. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න, comment කරන්න, ඒ වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු.